ආයුබෝවන් ලිංගු ට්‍රී ඉංග්‍රීසි කතා කරමු පාඩම් මාලාවට ඔබ සැම සාදරයෙන් පිළිගනිමු. අද පාඩමෙන් අපි ඉගෙන ගන්නේ සර්වනාම. යම් දෙයක හිමිකාරීත්වය පෙන්වීමට සන්තක සර්වනාම එනම් මිත්‍රවරුනි, ඉදිරියට යන්න කලින් මේ පාඩමට අවශ්‍ය වන ආටිකල්ස් ගැන මුලින් ඉගෙනගෙන ඉමු. අද පාඩමෙන් අපි ආටිකල්ස් ගැන ඉගෙන ගනිමු. ආරම්භ කිරීමට පෙර අද ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන මාතෘකාව මුලදී තේරුම් ගැනීමට අපහසු වෙන්න පුළුවන්. ඒත් බය වෙන්න එපා. ඒ සාමාන්‍යයි. මේ සියල්ල සරලව පියවරෙන් පියවර තේරුම් කර දීමට අපි බලාපොරොත්තු වෙනවා. නොපැහැදිලි අවස්ථාවලදී වීඩියෝ නවත්තා නැවත නරඹා තේරුම් ගන්න උත්සාහ කරන්න. අපි පටන් ගනිමු. භාවිතා කිරීමෙන් අපිට පුළුවන් නාමපදයක ස්ත්‍රී පුරුෂ භාවය සහ ඒකවචන බහුවචන යන නිශ්චිතව හඳුනා ගන්න. ඉංග්‍රීසි භාෂාවේ ආටිකල්ස් වර්ග දෙකයි. ඩෙෆිනිට් ආටිකල්ස් එනම් නිශ්චිත දන්නා හෝ ප්‍රමාණ කළ හැකි පුද්ගලයන් ස්ථාන හෝ වස්තුන්ගේ නාමපද සඳහා යොදා ගන්නවා. ඉන්ඩෙෆිනිට් ආටිකල්ස් අවිනිශ්චිත නොදන්නා හෝ ප්‍රමාණ කළ නොහැකි පුද්ගලයන් ස්ථාන හෝ වස්තුන්ගේ නාමපද සඳහා යොදා ගන්නවා. අපි මුලින්ම ඩෙෆිනිට් ආටිකල්ස් ඉගෙන ගනිමු. කොන්සනන්ට් එනම් ව්‍යංජන අක්ෂරයකින් ආරම්භ වන නාමපද සඳහා ද ඩෙෆිනිට් ආටිකල්ස් එක භාවිතා වෙනවා. උදාහරණ the book එනම් සිංහලෙන් පොත. book යන නාමපදය B කොන්සනන්ට් අකුරෙන් පටන් ගන්නවා. එම නිසා නාමපදයට පෙර the ආටිකල් එක භාවිතා වෙනවා. දෙවැනි උදාහරණය the cat එනම් සිංහලෙන් පූසා. cat යන නාමපදය C කොන්සනන්ට් අකුරෙන් පටන් ගන්නවා. එම නිසා නාමපදයට පෙර the ආටිකල් එක භාවිතා වෙනවා. මතක තියාගන්න නාමපදයේ ස්ත්‍රී පුරුෂ භාවය සහ සංඛ්‍යාතය වෙනස් වුවත් the ඩෙෆිනිට් ආටිකල් එක නොවෙනස්ව පවතිනවා. පහත උදාහරණ දිහා බලන්න. The boy, the boys එනම් සිංහලෙන් පිරිමි ළමයා, පිරිමි ළමයි. මෙම උදාහරණ දෙකේම නාමපදයේ ඒකවචන හෝ බහුවචන වුවත් the ආටිකල් එක නොවෙනස්ව පවතී. The girl, the girls එනම් සිංහලෙන් ගැහැණු ළමයා, ගැහැණු ළමයි. මෙම උදාහරණ දෙකේම නාමපදයේ ඒකවචන හෝ බහුවචන වුවත් ස්ත්‍රී වචන නාමපදයක් වුවත් the ආටිකල් එක නොවෙනස්ව පවතිනවා. ඔබේ අවධානය පිණිසයි ඉංග්‍රීසි භාෂාවේ the ආටිකල් එක භාවිතා වන සහ නොවන අවස්ථාවන් තියෙනවා. අපි ඒ ව්‍යාකරණ නීති සඳහා අපේ අවධානය යොමු කරමු. the definite articles භාවිතා වන අවස්ථා. බල්ලා, ළමයා, පුත ආදී සතුන්, මිනිසුන් සහ වස්තුන් වශයෙන් ප්‍රකාශ වන පොදු නාමපද සමග ඇමරිකා එක්සත් ජනපදය, එක්සත් රාජධානිය ආදී පොදු නාමපදයක් වශයෙන් ප්‍රකාශ වන ජාතීන්ගේ නම් සමග සහ ස්මාරක, ගොඩනැගිලි, කඳු, ගංගා, විල් ආදී නම් යෙදෙන අවස්ථාවලදීද මෙම the ආටිකල් එක භාවිතා කරනවා. අපි දැන් බලමු the ඩෙෆිනිට් ආටිකල් භාවිතා නොවන අවස්ථා. ප්‍රංශය, එංගලන්තය ආදී රටක නමක් සමග මගේ පොත, එහෙම නැත්නම් එය මගේ ආදී පොසෙසිව් ප්‍රනවුන්ස් සමග බ්‍රවුන් මහතා, ආචාර්ය ස්මිත්, එලිසබෙත් රජන ආදී තනතුරකින් හෝ ගෞරව ලෙස කෙනකින් හඳුන්වා දීමේදී සෙල්ලම් සහ ක්‍රීඩා හැඳින්වීමට භාවිතා වන නම් සමග මෙම අවස්ථාවලදී the ආටිකල් එක භාවිතා නොකරයි. බොහොම හොඳයි. ඔබ ඉංග්‍රීසි භාෂාවේද ඩෙෆිනිට් ආටිකල්ස් ඉගෙනගෙන අවසන්. ඊළඟට අපි ඉන්ඩෙෆිනිට් ආටිකල්ස් එක දිහා බලමු. ඉංග්‍රීසි භාෂාවේ ඉන්ඩෙෆිනිට් ආටිකල්ස් a සහ n. ස්ත්‍රී පුරුෂ භාවය සහ සංඛ්‍යාතය වෙනස් වුවත් a n ආටිකල්ස් නොවෙනස්ව පවතී. උදාහරණ බලමු. a boy එනම් සිංහලෙන් පිරිමි ළමයෙක් a ආටිකල් එක
boy යන නාමපදයට පෙර යෙදීමෙන් සිංහලෙන් ළමයා වෙනුවට ළමයෙක් යන නාමපදයට අවිනිශ්චිත අර්ථය ගෙන දෙනවා. a girl එනම් සිංහලෙන් ගැහැණු ළමයෙක් a ආටිකල් එක එම නාමපදයට පෙර යෙදීමෙන් සිංහලෙන් ගැහැණු ළමයා වෙනුවට ගැහැණු ළමයෙක් යන අවිනිශ්චිත අර්ථය නාමපදයට ගෙන දෙනවා. කොන්සනන්ට් අකුරකින් හෝ U එසේ නැත්නම් EU අකුරකින් ආරම්භ වන ඒකවචන නාමපද සඳහා a indefinite article එක භාවිතා කරනවා. පහත උදාහරණ a book, a house, a student, a European country මේ උදාහරණ සියල්ලම කොන්සනන්ට් අකුරකින් ආරම්භ වන ඒකවචන නාමපද වෙනවා. එම නිසා මේවා a indefinite article එක යොදා ගන්නවා. වවල් ස්වරයකින් සහ silent h sound නිහඬ ශබ්ද සමග ආරම්භ වන නාමපද සඳහා a article එක වෙනුවට an indefinite article එක භාවිතා කරගන්නවා. උදාහරණ an orange එනම් සිංහලෙන් දොඩම් ගෙඩියක්. orange යන නාමපදය o අකුරෙන් පටන් ගන්නවා. එම නිසා නාමපදයට පෙර an article එක භාවිතා වෙනවා. අනිත් උදාහරණ an hour එනම් සිංහලෙන් පැයක් hour යන නාමපදයට silent h sound අකුරෙන් පටන් ගන්නවා. එම නිසා නාමපදයට පෙර an article එක භාවිතා වෙනවා. උදාහරණ සඳහා වීඩියෝ එක නතර කර මොහොතක් මෙම වගුව දිහා බලන්න. දැන් ඔබගේ වාරයයි. මෙම නාමපද සඳහා භාවිතා වන නිවැරදි a සහ an indefinite articles යොදන්න. Yummy! අද පාඩම මෙතනින් අවසන් වෙනවා. නැවත අලුත් පාඩමකින් හමු වෙමු. අමතක කරන්න එපා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.